नमो बुद्धाय पिंगतुने पिंगमद्दरुणे लोके गेन निर्वचनयक् अपि ओबिन् अहुवत् एकेक्केना एकेक अदहस् एकेक मतपल करयि एतेमेक् किययि लोके लस्सनयि लोके सुन्दरयि किययि तव केनेक् लोके असुन्दरयि लोके बियकरुयि किययि काटवन् लोके गेन हरि अदहसक् हरि निर्वचनयक् लबा देन्न दक्षकमक् अत्ते ने हेबै अपि सरण गियपु अपगे शास्त्रु उन्नहंसी ए भाग्यवत् अरहत् गौतम सम्मा संबुद्ध रजानन महंसी लोक विदु वनसेक ऐ बुद्धरजान महंसीट लोक विदु केला कियन्ने लोके मुलु मनिम्म अवबोध कर निसा लोकें संपूर्णिम निदहसु निसा लोके मुलु मनिम्म अवबोध करगेन लोकें निदहसु मुनिदुन लोक विदु वनसेक न तस्स अदिट्ठ मिदत्ति कांची ए बुद्धरजानन महंसी मे लोके नोदुटु किसिवक्म नैत्तेय न अविज्ञानम जानि तब्बं मे लोके नोदन्ना किसिवक् द नैत्तेय सब्बं अभिज्ञाय यदत्त नेय्यं मे लोके सियलु ततु ए आयुरिम्म दुटु निसा ए आयुरिम्म अवबोधकल निसा तथागतो तेन समंत चक्कु तथागत बुद्धरजानन महंसीट सियाल दकिना ऐस किया कियने अभी सरण गीपु शास्त्रोन हंसी लोके गेन केने कहुवत् लोकेट लोके कियने ऐ केला काटवत् ने पहदिल पिलुतुराक हबे अभी सरण गीपु अपे बुद्धरजानन महंसी गिन केने विमसुवा लोको लोकोति भन्ते उच्यते स्वामीनि लोकय लोकय किला केनो कित्तावतानुको भन्ते लोकोति उच्यते स्वामीनि मे लोकय केन वचने पाविच्चि करन्ने ऐ लुज्जतीति को भिक्कु तस्मा लोकं बुद्धरजान महंसी एकट ऋजुम उत्तरे दुन्ना लुज्जतीति सिंदी बिंदी यन निसाई भिक्षुव लोकय किला कियन्ने कुमक्द सिंदी बिंदी यन्ने एस सिंदी बिंदी यन्नेय कन सिंदी बिंदी यन्नेय नासय सिंदी बिंदी वेनसी यन्नेय दिव वेनसी यन्नेय काय वेनसी यन्नेय मनस सिंदी बिंदी वेनसी यन्नेय मे एस कन नासय दिव काय मनस कियन हय असुरु करगत्त यंताग दे एद्द ए हेम देम सिंधी बिंदी यनवा ओय सिंधी बिंदी यन निसा तमाई लोकय किला कियन्ने बलन्न अपि सरण गियपु शास्त्रु नहंसिगे अवबोधे तियन परिपूर्णत्वे बुद्धरजानन महंसी मे लोके गेन वदाले सिंधी बिंदी वेनसी यन स्वभावें युक्त दे किला एत्तेम पिंगतुने पिंगदरुनि अपि हुदयट नुवनिन कल्पना करनकोट अपट तीरेनवा अपि लोके कियला मे परिबाहिर देवल कोच्चर इगन गत्तत् अपि देस नोपिनी गियोत् एहेम मे लोके कोच्चर लस्सन देवल तिबुनत् अपिट किसी संबंधयक् नै अपि कन् एहेन्ने नैतुव गियोत् मे लोके कोच्चर मियुरु दे तिबुनत् अपिट संबंधयक् नै एहेनम् लोके कियन एक गोड नगेन्नेम मे सिंधी बिंदी यन एस कन नासे दिवकाय मनस कियन हयातिक लोक विदु बुद्धरजानन महंसेगिन केनेक विमसुवा स्वामीनी लोके केलवरकटम दकिन्ने नैतुव लोके गेन तेरुं गन्न पुलुवन्द बुद्धरजानन महंसे ऋजुव पिलितुरक् दुन्ना बै लोके केलवरकट दकिन्ने नैतुव लोके कियन एक तेरुं गन्न नम बै එනමුත් කෙලවරකටම දැක්ක යුත්තේ කුමක්ද මේ බාහිර ග්‍රහ වස්තු හෝ ඒ වෙනම දෙයක් ගැන නොවේ කෙලවරකට දැක්ක යුත්තේ මේ විශ්වය ගැන නෙවෙයි කෙලවරකට දැක්ක යුත්තේ බුදුරජාන් වහන්සේ වදාලා කෙලවරකට යනකම් දැක්ක යුතු ලෝකය කියලා කියන්නේ මේ බඹයක් පමණ වූ සංඥා වේදනාවන් සහිත සිත සහිත වූ जीविते नम्मू लोकयाई केलवरट यनकां देख्क युत्ते एय केलवरकट देख्का किला कियन्नी लोकेयम अवबोध कला ऐ विंगतुने बाहिर अपि मे कथा करन सैम लोकयक्म
අපේ ජීවිතෙත් එක්ක තමයි සම්බන්ධ වෙන්නේ. බුදුරජාන් වහන්සේ ඒක අවස්ථාවක වදාලා මහණෙනි මේ ජීවත් වෙන මිනිසයා සිතකය වචනෙන් දුස්චරිතය කරන නිසායි නිරය කියලා එකක් පැනවෙන්නේ. දුගති ලෝකය කියලා එකක් පැනවෙන්නේ දුස්චරිතය නිසා. මේ සත්තු කයින් දුස්චරිතය කරනකොට වචනෙන් දුස්චරිතය කරනකොට මනසින් දුස්චරිතය කරනකොට දුගතිය පැනවෙන්නේය. නිරය ප්‍රේත ලෝකයේ තිරිසන් ලෝකයේ අසුරනිකාය පැනවෙනවා. දැන් ඒක තේරුම් ගන්න පුළුවන් අපිට වැරදි කරන මිනිස්සු ඉන්න නිසා තමයි බන්ධනාගාරය කියලා එකක් පැනවෙන්නේ. වැරදිකාරයෝ නැත්තම් බන්ධනාගාරයක් හිරකූඩුවක් අවැසී නැත. ඔය වගේ සිත කය වචනය කියන තුනෙන් දුස්චරිතයේ හැසිරෙනකොට ඒ බඳු කිනා ලෝකේ නිර්මාණය කරගන්නවා. ඇතමික් නිරයට පාර කපා ගන්නවා. ඇතමික් තිරිසන් ලෝකයට පාර කපා ගන්නවා. ඇතමික් පෙරේතය අතරට පාර කපා ගන්නවා. ඇතමික් අසුරනිකායට පාර කපා ගන්නවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා සිත කය වචනයෙන් සත්‍ය වූ සුචරිතය කරන නිසා යහපතේ හැසිරෙන නිසා සුගති ලෝකය පැනවෙනවා. සිතකයි වචනේ කියන තුන හරියට හසුරුවන මිනිසයා මරණින් මත්තේ සුගතිය උපදිනවා. දෙවියන් අතරට යනවා, බ්‍රහ්ම ලෝකේ යනවා, මිනිස්සු අතරට එනවා. ඒ නිසා මේ ලෝකේ නිර්මාණය කර ගැනීම කියන එක කරන්නේ අප විසින්මයි. ඒ වගේමයි ලෝකේ කෙලවරකටම දැක්ක කෙනාට ලෝකෙන් නිදහස් වෙන්න ලැබෙනවා. ලෝකෙන් නිදහස් වෙනවා කියලා කියන්නේ කුමක්ද? බුදුරජාන් වහන්සේ දේශනා කළා ලෝකෙන් නිදහස් වීම යනු ආර්ය මාර්ගයේ ගමන් කිරීමයි. යමෙක් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ගමන් කරනවද ඒකේ නා ලෝකෙන් නිදහස් වෙනවා. සිතකයි වචනේ කියන තුන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පුරුදු කිරීමට යොමු කරනකොට ඉබඳු කෙනා ලෝකෙන් නිදහස් වී යනවා. අමෘත නිවනේ සැනසෙනවා. බලන්න බුදුරජාන් වහන්සේගේ අවබෝධය දුගති ලෝකයේ ගැනත් වදාලා සුගති ලෝකයේ ගැනත් වදාලා ලෝකෙන් නිදහස් වීම ගැනත් අපට දේශනා කළා. බුදුරජාන් වහන්සේ වදාලා ලෝකෝ භික්කවේ තථාගතේන අභිසම්බුද්ධෝ මහණෙනි ලෝකය තථාගතයන් වහන්සේ විසින් මුළුමනින්ම අවබෝධ කරන ලද්දේය. ලෝක සමුදයෝ තථාගතස්ස පහිනෝ ලෝකේ හට ගැනීම තථාගතයන් වහන්සේ විසින් දියුණු කරන ලද ප්‍රඥාවෙන් ප්‍රහාණය කරන ලද්දේය. තථාගතයන් වහන්සේට යලි ලෝකේ හට ගැනීමක් නැත. ලෝක නිරෝධෝ තථාගතස්ස සච්චිකතෝ ලෝකේ නිරුද්ධ වූ මේ විඳවන ලෝකෙන් නිදහස් වූ අමෘත නිවන තථාගතයන් වහන්සේ සාක්ෂාත් කරන ලද්දේය. ලෝක නිරෝධ ගාමිනී පටිපදා තථාගතස්ස භාවිතා ලෝකෙන් නිදහස් වන ප්‍රතිපදාව බුදුරජාණන් වහන්සේ විසින් වඩන ලද්දේය. ඒ උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඉතින් අපි සරණ ගියපු බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණේ පිහිටපු ශාස්ත්‍රුන් වහන්සේගේ ඥානය මෙසේ අසිරිමත්. ඒ අසිරිමත් වූ ලෝක විදු නම් වූ අපගේ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු.